මේ පණිවිඩය අපේ 20යි 26 දරුවන්ට ඔයාලා දන්නවා මේ වෙද්දි විභාගෙට තියෙන්නේ ඇත්තටම කිව්වොත් මාස 7ක්. හරිම සූක්ෂම විදිහට කෙටි කාලයකින් අපි විෂය නිර්දේශය ආවරණය කරගෙන පාස් පේපර්ස් කරගෙන විභාගෙට සූදානම් වෙන්න ඕනේ. උසස් පෙළ ප්‍රශ්න පත්‍රයට හරියට සූදානම් වෙන්න ඕනේ. හරියට සැලසුම් සහගතව පුහුණු වෙන්න ඕනේ. ඉතින් ඔයාලට ඔන්න හොඳම ඇකවුන්ටින් පන්තිය තියෙනවා. ලංකාවේ වැඩියෙන්ම ළමයි සම්බන්ධ වෙන පන්තිය. දැන් මේ මාසෙ ඉඳන් අපේ පන්ති ඔක්කොම තියරි ප්ලස් රිවිෂන් යන්නේ සහ පේපර් ක්ලාස්. එතකොට මේ මාසෙදී ඔයාලට පේපර් ක්ලාස් තුනක් තියෙනවා. Model papers, timing papers, review papers, past පේපරුත් තියෙනවා. අපි පන්තියේම කරනවා පාස් පේපර්ස්. ඒත් එක්කම 12 ශ්‍රේණියේ අවසාන පාඩම හවුල් ව්‍යාපාර පාඩම පටන් ගන්නවා. මේකෙත් සියලුම පාස් පේපරුත් එක්ක පන්තියේ කරන්නේ. ඒත් එක්කම ලෙසන් බයි ලෙසන් ප්‍රොජෙක්ට් එකක් හැදෙනවා. 13 ශ්‍රේණියේ ඔන්න අපි මැනේජ්මන්ට් ඇකවුන්ටින් පටන් ගන්නවා. කළමනාකරණ ගිණුම්කරණ. මේ මාසේ පාඩම් දෙකක් කවර් වෙනවා. එකක් හවුල් ව්‍යාපාර, අනිත් එක 13 ශ්‍රේණියේ කළමනාකරණ ගිණුම්කරණ. මේ හැම එකක්ම ටයිමින් පේපර්ස්, පාස් පේපර්ස්, පාඩම් කොටසෙන් කොටසට පේපර්ස් කර කර අපි කරන්නේ. එහෙනම් ඉතින් බය නැතුව විශ්වාසයෙන් සම්බන්ධ වෙන්න. පන්තියේ විස්තර මේ ස්ක්‍රීන් එකේ දකින නම්බර්ස් වලින් දැනගන්න පුළුවන්. භෞතික පන්ති තියෙනවා, ඔන්ලයින් පන්ති තියෙනවා. එහෙනම් ආයුබෝවන්, හැමෝටම තෙරුවන් සරණයි.